今から大阪に行ってきます。イエーイ。කොනිච්චිවා ඔයාලා හැමෝම මගේ YouTube channel එකට අදත් ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මේ ගෙවිගෙන යන්නේ අපේ winter vacation එක. මයි මගේ යාළුවා ගොඩාක් කලින් ඉඳන් plan කරගෙන හිටපු winter vacation trip එක යන්න තමයි අපි මේ ලෑස්ති වෙන්නේ. trip එකට යන්න ඕන බඩුවකේකුත් අරගෙන දැන් මං හදන්නේ luggage එක pack කරන්න. මම තාම ඔයාලට කිව්වේ නෑනේ අපි කොහෙද යන්නේ කියලා. අපි යන්නේ ඕසක වලටයි කියෝතෝ වලටයි. කගුෂිමා ඉඳලා ඕසක වලට ශින්කන්සෙන් එකේ ඒ කිව්වේ බුලට් ට්‍රේන් එකේ. එහෙම නැත්නම් ෆ්ලයිට් එකක යන්න පුළුවන්. බුලට් ට්‍රේන් එකක යනවා නම් පැය 5මාරක් විතර යනවා. ෆ්ලයිට් එකේ නම් පැය 1මාරයි. ඉතින් අපි වෙලාවත් ඉතුරු කරගන්න ඕන නිසා අපි දෙන්න ප්ලෑන් කළේ ෆ්ලයිට් එකේ යන්න. ඉස්සෙල්ලම මම දවස් 4කට හරියන්න ඇඳුම් ටික පැක් කරගත්තා. wet tissues, hand spray, mask කියන්නේ මේ දවස්වල අපි ළඟ අනිවාර්යයෙන්ම තියාගන්න ඕන දේවල්. ඉතින් ඒ ටිකත් අමතක වෙන්න කලින්ම පැක් කරලා තියාගන්නවා. ජපානයේ මිනිස්සු සීතල කාට ළඟ තියාගන්න තව දෙයක් තමයි මේ තියෙන්නේ. මේවට කියන්නේ කයිරෝ කියලා. ඒ කිව්වේ heat packs. මේක ඇතුලේ තියෙන මේ පොඩි පැකට් එක එළියට අරගෙන පොඩි කරාම ඒක රස්නේ වෙනවා. අත් දෙකට සීතල දැනුනම මේ පැක් එක අතේ තියාගෙන ඉන්නකොට උණුසුමක් ලැබෙනවා. වොලට් එක වගේ ළඟ තියාගන්න ඕන පොඩි පොඩි දේවල් ටික මම මේ බෑක්පැක් එකට දාගන්නවා. ඔක්කොම රෙඩි කරගෙන මම දැන් මේ බලාගෙන ඉන්නේ මගේ යාළුවා එනකන්. එයාගේ වාහනේ තමයි අපි එයාපෝට් එකට යන්නේ. Fall into my covers where they sink one by one. Yeah, I watch them disappear to nothing, disposable as chewing gum. එයාපෝට් එක ළඟම තියෙන වාහන පාක් කරන්න පුළුවන් තැන්. දවසට යෙන් 500ක වගේ ගානකට අපි නැති දවස් ගානකට පේ කරන්න විතරයි තියෙන්නේ. We kiss and lie in bed to fill awkward silences. අපි දැන් එයාපෝට් එකට ආවා. ඒත් චෙකින් වෙන්න පුළුවන් ඩිපාචර් ටයිම් එකට පැය 1මාරකට කලින් ඉඳලා නිසා තව පැයක් විතර තියෙනවා. වෙලාවක් තියෙන නිසා මයි මගේ යාළුවා හිතුවා මේ එයාපෝට් එකට එන ෆ්ලයිට්ස් යන ෆ්ලයිට්ස් එහෙම බලන්න පුළුවන් තැනක් තියෙන නිසා එතනට යන්න. වෙලාවත් හරි නිසා අපි දැන් ආවා චෙක්-ඉන් කවුන්ටර් එක ළඟට. මෙතනින් අපේ ලගේජ් දෙක බෙල්ට් එකට දාලා ඊට පස්සේ අපි යනවා බෝඩින් ගේට් එක ළඟට. චෙකින් වෙලා බෝඩින් ගේට් එක ළඟට ආවමයි දැක්කේ අපේ ෆ්ලයිට් එකේ විනාඩි 50ක ඩිලේ එකක් තියෙනවා කියලා. ඉතින් තව පැය එකමාරක් විතර තියෙන නිසා
අපි දෙන්න හිතුවා කොෆි එකක් බොන්න. Okay. Niko入れるの? Nikoも足りないかも. ජපානයේ ගොඩක් මිනිස්සු කොෆි, ටී බොද්දි sugar දාන්නෙම නැති තරම්. ඒත් මට නම් හොඳට පැණි රහට තියෙන්න ඕනේ. මම ගොඩක් වෙලාවට sugar syrup එහෙම ගොඩක් දාන නිසා මගේ යාළුවා හැමතිස්සෙම කියනවා මට මොකක් හරි ලෙඩක් හැදෙයි කියලා. Take a hit, take a hit, take another one. Hold your breath till it turns you on. Let your feet leave the ground, hold my hand and don't let go. Take a trip, we can get away, lose ourselves and say anything. 飛行機は50分遅れました。そうなんです。長いです。疲れた。疲れた。Take a hit, take a hit, take another one. Hold your breath till it turns you on. Let your feet leave the ground, hold my hand and don't let go. Take a trip, we can get away, lose ourselves and say anything that we want, it's okay, cause this is love. I don't care if it kills me. Love's all we need. This is love. 今飛水筒や行機にペットボトル乗りましなどは気圧た。の変化により水漏れの恐れがあります。周りのお客様の手荷物を汚損してしまう可能性がありますので忘れられ See you ません。 later. ご協力お願いします。 This is love. අපි ඕසක වලට ආවා. කගුෂිමා වලට වඩා නම් මෙහි ගොඩක් සීතලයි. ඉස්සෙල්ලම් මෙතනින් අපි ලැගේජ් එක අරගෙන ඊට පස්සේ අපි දැන් ඉන්නේ ටර්මිනල් 3 එකේ නිසා ටර්මිනල් 1 එකට යන්න ඕනේ ට්‍රේන් එක ගන්න. අප්තරු? ඕසක කන්සයි එයාපෝට් එකේ ඉඳලා අපේ හොටෙල් එක තියෙන ශිම්බාෂි වල නිසා අපි ට්‍රේන් දෙකක යන්න ඕනේ. これ？ස්ටේෂන් එකෙන් බැහැලා කිලෝමීටරයක විතර දුරක් අපි හොටෙල් එකට පයින් යන්න ඕනේ. ඒත් සීතලත් එක්ක ලැගේජුත් අරගෙන යන්න මහන්සි නිසා අපි දෙන්න හිතුවා ටැක්සි එකක යන්න. ロイヤル D がロイヤルホテルとか、そういうもんであればね、日光ホテルとか結構都会になってきました都会になって一ビってやるようなですね。
අපි හොටෙල් එකට ආවා. මේ හොටෙල් එකේ නම සරසා. ඕසාකා වල ශින්බෂි වල තමයි තියෙන්නේ. හොටෙල් එකේ ඉන්න වෙලාව ගොඩාක් අඩු නිසා අපි දෙන සාමාන්‍ය හොටෙල් එකක් තමයි බුක් කළේ. අපි දෙන්න මේ වැකේෂන් ට්‍රිප් එක ප්ලෑන් කරේ මාස 3කට විතර කලින් ඉඳලා. ඒක නිසා අපිට හොටෙල්ස් වලට ෆ්ලයිට්ස් වලට ගොඩාක් අඩු වියදමක් තමයි ගියේ. අදයි හෙටයි දවස් දෙක අපි නවතින්නේ මේ හොටෙල් එකේ. මේ vlog එක මෙතනින් ඉවර වෙනවා. ආයෙමත් vlog 2 එක අරන් එනකම් ඔයාලා පරිස්සමෙන් ඉන්න.